සාමයේ සුවඳින් ලොව සුවඳ කළා වූ ඒ සුර පුතුණුවන්ගේ ප්‍රේමණීය මාතාවෙනි, මේ මහා වනාන්තරයේ ප්‍රාතිහාර්ය පාමින් වැඩ සිටින්නා වූ මරුද මඩු මාතාවෙනි, ඔබගේ අසරණ දරුවන් මේ කඳුළු විලේ කැළඹෙමින් දුකින් තැවෙනවා නොවේද? සතර වටින් යක්ෂයා, ලෝකයා, මාංශයා යන සතුරන් අසරණ වූ අප ගිල ගන්නට තැත් කරනවා නොවේද? අනේ පෙම්බර අම්මා, එවැනි මායම් වලට නොරැවටෙන ලෙස ඔබ තුරුලේ සදා කාලයටම අප හොවාගත මැනව. ජපමාලය නැමැති ශුද්ධ වූ දාමයෙන් අප වට කළ මැනව. අනේ දයාබර අම්මා, අපට සැඟවී සිටීමට රක්ෂස්ථානයක් නැත. අපට ආධාර වීමට කිසිවෙක් නැත. අප සිත් කැළඹිලි දුරු කිරීමට පියෙක් නැත. අප සැනසීමට මවක් නැත. අයියෝ කුමක් කරම්ද? වනාන්තරයේ රක්ෂස්ථානයෙනි ඔබතුමී අලි කොටි වලසුන් ආදී භයානක සිව්පාවුන්ද නයිපොළුන් ආදී විෂ සර්පයන්ද ගිරා ලිහිණි මොනර ආදී ලක්ෂණ පක්ෂීන්ද ගැවසෙන මහා වනාන්තරයෙහි වැඩ සිට කිසි පිහිටක් නැති අසාධ්‍ය ලෙඩ දුකින් පීඩිත වූවන්ද සියලු ජාති මනුෂ්‍යයන්ද ඔබ තුරුලට කැඳවා ඔවුන්ගේ ඉල්ලීම් ඉටු කරන සේක් වේද? මගීන්ගේ මාර්ගයෙනි අපගේ පෙම්බර මාතාවෙනි, අව්පිනි ආදියද අගහිඟ දුර බැහැර යනාදී දුක් කරදර කිසිත් නොබලා මහා වනාන්තර පසු කරමින් දුකසේ ඔබගේ ශ්‍රී පා සෙවණට ළඟා වූ දුගී දරුවන් වූ අප වෙත ඔබගේ දයාබර නේත්‍රයන් යොමු කළ මැනව.